ඉතින් ඔයගොල්ලෝ මේක තුලා තියෙන TechStreet YouTube channel එකෙන් කියන C# tutorial series එකේ 14 වෙනි tutorial එකත් එක්ක. ඉතින් මේ tutorial එකෙන් අපි කතා කරන්නේ repetition statements එහෙමත් නැත්නම් iteration statements වල එන for loop එක ගැන. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඉතින් for loop එක ගැන කතා කරන for loop එකත් while loop එක do while loop එක වගේම තවත් එක් loop જાතියක්. හැබැයි මේකේ තියෙන විශේෂත්වය තමයි මේ loop එක අර තරම් complex නෑ. ඒ කියන්නේ while loop එක අපි use කරන්නේ count එකක් increment කරන්න අපේ නැත්නම් loop එක never ending loop එකක් වෙන එක වළක්වන්න අපි use කරන්නේ දෙයක්. ඉතින් for loop එකේ ඒක තියෙනවා. හැබැයි අර වගේ code lines ගොඩ කරන. ඉතින් අපේ ප්‍රෝග්‍රෑම් එක ගොඩක් කම්ප්ලෙක්ස් නම් අපිට ඒ කම්ප්ලෙක්ස් වෙන එක වළක්ව ගන්න for loop එක use කරන්න පුළුවන්. ඉතින් අපි බලමු for loop එක කොහොමද use කරන්නේ කියලා. හොඳ example එකකුත් එක්ක. ඉස්සෙල්ලම for loop use කරන විදිය කියන්න කලින් දැන් අපි මුලින්ම while loops පටන් ගත්ත එකේ ඉඳන් පහට print කළානේ. අපි for loop එකෙන් ඒක කොහොමද කරන්නේ කියලා බලමු. ඉතින් ඒක එහෙමයි syntax එක ගත්තොත් for කියලා තියෙනවා. ඊට පස්සේ මේක open මේක close මෙච්චරයි syntax එක කියලා mainly කියන්න තියෙන්නේ. ඊට පස්සේ for loop එක ඇතුලේ අපේ brackets ඇතුලේ තව පොඩ්ඩක් loop එක extend වෙනවා. එතන පොඩ්ඩක් complex හැබැයි ඉතින් පුරුදු වුණාම පොඩ්ඩක්වත් complex නෑ මාරු ලේසි. ඉතින් මෙතන අපිට variable එක declare කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් for loop එක අපි declare කරන්නේ i කියලා. ඒක සාමාන්‍යයෙන් use කරන විදියක් ඔයගොල්ලන්ට වෙන එකක් use කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් use කරන්නේ i. ඉතින් මේක බිංදුව හරි එක හරි කැමති එක දාන බිංදුව දානවා. අපි එක දාමුකෝ. මොකද අපි එකේ ඉඳන් පහට display කරන්නේ. ඊට පස්සේ පළවෙනි එකේ අර අපි count එක declare කරේ. ඉතින් ඔන්න මේක තමයි මෙතනින් කරේ. i equals 1 කියලා දාගත්තා. count equals 1 වගේ i equals 1 කියලා දාගත්තා. ඊට පස්සේ අර අපි මේ brackets ඇතුලේ දැම්මේ loop එක කොහොමද යන්න ඕනේ කියලා condition එක දාගන්නවා. less than or equals 5. ඒකත් හරි. ඊට පස්සේ අපි කරන්නේ loop එක counter වෙන්න. ඒ කියන්නේ count එක අපි කලින් increment කරානේ. මේ counter plus plus කියලා මේක කරන්නෙත් ඒකමයි i plus plus කියලා දානවා. ඊට පස්සේ මේක ඇතුලේ console.writeline i කියලා දානවා බලා ගන්න. ඒවන පේනති lines 3යි. 4යි. මේ run කරොත් ඔයගලන්ට බලන්න පුළුවන් උත්තරේ ලේසියෙන්මයි. ඉතින් මේක ගැන කියනවා නම් තාම ඔයගලන්ට පොඩ්ඩක් මේක කම්ප්ලෙක්ස් වැඩි වගේ නම් එකම අපි පොඩක් සිම්පල් කරමු. ඔන්න for loop එකේ කොටස් 3ක් තියෙනවා. හරිද? පළවෙනි කොටස මේක මතක ඇතුව මේ මැද්දෙන් දාද්දි semicolon දාන්න ඕනේ. හරිනේ. පළවෙනි කොටසෙන් අපි මොකද කරන්නේ? අපි මුලින්ම අර count එක වගේ i එක define කරගන්නවා. හරිද? ඊට පස්සේ අපේ condition එක තියෙනවා. condition කියලා ඉල්ලලා තියෙන්නේ පේනවද දන්නේ නැහැ. තේරෙනවනේ condition කියලා මම කියන හින්දා. ඊට පස්සේ අපි මෙතනින් increment කරනවාද decrement කරනවාද ඒ වගේ අපිට ඕනනම් i++ නැත්නම් i-. අපි හිතමු 100 නම් බිඳුවට display කරන්න ඕනේ කියලා. එහෙමනම් මේක අපිට පුළුවන් 100 දාලා greater than or equals 1 දාලා i minus කරන තියෙන. ඒතර බලන්නකො උත්තරේ. මේ තියෙන උත්තරේ 100 ඉඳන් එක වෙනකන් display වෙනවා. ඉතින් ඒ වගේ අපිට ඕන විදිහකට මේක use කරන්න පුළුවන්. එහෙනම් මම හිතනවා ඔයාලට for loop එක තේරෙන්නේ නැති කියලා. ඉතින් අපි අර for loop මේ while loop එකෙන් කරන example එකක්. total මේ students 10 දෙනෙක්ගේ 10 දෙනෙක් 5 දෙනෙක්ගේ ලකුණු එකතු කරලා total එක average එක ගන්න. ඉතින් ඒක අපි මේකිනුත් කරලා බලමු කොහොමද කරන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලා මම i equals 1 කියලා ගන්නවා. ඊට පස්සේ i less than or equals 5 කියලාත් ගන්නවා. i++ කියලා දැම්මා. දැන් අපේ basic query ඉවරයි. ඊට පස්සේ console.writeline enter marks of student කියලා student ගේ අපේ ඔන්න i කියලා මම දානවා.
කන්ෆියුස් වෙන්න එපා කලින් වගේ මුන්නයි කියනවා ඒ දාන්නේ අර output වෙන display වෙන එක ටිකක් ලස්සන කරගන්න ඊට පස්සේ අපි මේ i එකට උඩින් ගමු variable එකක් marks කියලා ගමු total කියලා දාමු average කියලා ගමු ඊට පස්සේ මෙතනට දාමු අපි marks නේ තියෙන්නේ marks equals double dot pass console dot readline හරි දැන් ඔන්න marks අරගන්නවා අපි input කරන හැම mark එකක්ම marks කියන variable එකට assign කරගන්නවා ඊට පස්සේ total equals total plus 1 කියලා අපි දානවා ඉතින් මම මෙතන total එකේ array එක ආපු හින්දා මෙතන ආයෙ බිංදුව දාගන්නවා දැන් ඔයගොල්ලෝ දන්නවනේ array එකේ ආවේ ඇයි කියලා ඊට පස්සේ loop එක එළියට ආවට පස්සේ මම average equals total divide by 5 කියලා දාගන්නවා ඊට පස්සේ අපිට තියෙන්නේ මේ දෙක display කරගන්න මෙතන right line දානවා විසම right කියලා වෙනස් කරගන්න total marks කියලා total එක ඊට පස්සේ average marks කියලා average එක අපිට බලා ගන්න පුළුවන් semicolon එක close කරනවා run කරනවා මොකක් හරි කොස්සක් තියෙන පොඩ බලමු මොකක්ද වෙලා තියෙන්නේ කියලා average I එක I less than මෙතන පිස්සු නටලානේ එක දාලා තිබ්බේ ඔයාලට පේන්නේ නැති එක තිබ්බේ I කරන්න එක නෙමෙයි එතනට I දාන්න අමතක කරන්න එපා ඉතින් ඔය වගේ වැරදි වෙන්න පුළුවන් ඉතින් ඒ වගේ ඔයගොල්ලන්ට ඩීබග් කරගන්නත් පුළුවන් වෙන්න ඕනේ දැන් නම් හරියන්න ඕනේ මොකක්ද අප්පා total marks 15යි කියලා නෙන්නේ අයියා මෙමයි total සමානයි total plus I නෙමෙයි total plus marks තේරෙන්නේ නැති මං කියපු දේ මොකද්ද කියලා ඔයගොල්ලන්ට දැන් නම් ෂුවර් දැන් නම් හරි වැරදෙන්නේ තියන්නේ හරි total marks 50 150යි average marks 30යි ඉතින් මේක ගැනත් ඕගොල්ලන්ට explanation එකක් ඕනේ වෙයි කියලා මම හිතනවා ඕනේ නැතිත් වෙයි සමහර විට කවන්න නැහැ මං කියලා දෙන්නම්කෝ කෙනෙක් හරි හිටියොත් ඕනේ වෙන I එක තියෙනවා ඊට පස්සේ mark එක තියෙනවා ඊට පස්සේ total එක තියෙනවා ඊට පස්සේ average එක තියෙනවා ඉතින් අපි ඉස්සෙල්ලා I එක 1යි I එක මම එකේ ඉඳන් 6ටම දාගෙන යනවා දැන් ඔයගොල්ලන්ට ටික ටික මේ වැඩිපුර තේරෙන හින්දා ඉස්සෙල්ලා marks අපි enter කරනවා මෙතනට යනවා මෙතනට ගියාට පස්සේ ප්‍රශ්නයක් නෑ loop එක ඇතුළට රිංගනවා ගියාට පස්සේ number 1 student ගේ marks අපි enter කරනවා 10යි කියලා ඊට පස්සේ total එක තියෙන බිඳුවයි බිඳුවට 10 එකතු වෙලා 10 වෙනවා ඊට පස්සේ දෙකට යනවා දෙකට ගියාම marks අපි enter කරනවා 20යි කියලා මේක 10යි 20යි 30 වෙනවා ඊට පස්සේ තුන්වෙනි එක 30 enter කරනවා marks 60 වෙනවා ඊට පස්සේ හතරවෙනි එකගේ 40 enter කරනවා marks 100 වෙනවා පස්වෙනි එක්කෙනාගේ 50 enter කරනවා marks 150 වෙනවා හයවෙනි I එක 6 වෙනවා I මේක වෙන්නේ එහෙමයි ඉස්සෙල්ලා මේක ඊට පස්සේ check කරන ඊට පස්සේ statements ටික වෙනවා ඊට පස්සේ තමයි මෙතන increment එක වෙන්නේ I එක 6 වුණා 6 වුණාට පස්සේ මේක ඇතුළට යන්නේ නැහැ මොකද I එක 5ට වඩා වැඩි ඊට පස්සේ මෙතනින් එළියට යනවා මේ වෙද්දි total එකේ තියෙන 150යි ඊට පස්සේ average එක calculate වෙනවා 150 බෙදනවා 5 ඊට පස්සේ display වෙනවා ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට for loop එක ගැනත් හොඳ understanding එකක් එන්නේ නැති කියලා එහෙනම් මේ වීඩියෝ එක අපි මෙතන නවත්තමු මෙතනින් loops ගැන වීඩියෝස් ටික ඉවර වෙනවා ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ break එකයි continue එකයි ගැන. ඉතින් break continue එකත් ගොඩක්ම loops එක තමයි වැඩ කරන්නේ. ඉතින් ඒකටත් අපිට loops ඕනේ. ඉතින් loops කියන එක
මෙතන නවත්තන්න බෑ අපිට ඉස්සරහට හැම එකටම ලූප්ස් ඕන වෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද බ්‍රේක් එකයි කන්ටිනියු එකයි වැඩ කරන්න කියලා. ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. මං ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා.